ඉතින් ඔන්න මම අද වීඩියෝ එකකින් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ VidIQ AI එක දාගන්න පමණින් ඔයාගේ YouTube එකට viewers ලා සහ subscribers ලා ගන්න පුළුවන්ද කියන එක. ඉතින් අතරම මේක VidIQ එක ගැන ඔයාලා හරියට තේරුම් අරන් නැහැ කියලා idea එකක් මට ආවා. මොකද සමහර comment සහ සමහර කට්ටිය අහලා තිබ්බ ප්‍රශ්නත් එක්ක. ඉතින් VidIQ එක ගත්තොත් එහම ඔයාලට වෙන මේ විදි 1.56 subscribers ලා ඉන්නවා. ඉතින් VidIQ කියන්නේ paid service එකක්. ඔයාලට නමුත් free service එකෙන් යම්කිසි මට්ටමකට හොඳ support එකක් ගන්න පුළුවන්. ඉතින් මම VidIQ එක ගැන ඔයාලට කලින් explain කරලා තියෙනවා. මම ආයෙ explain කරන්නේ නැහැ. නමුත් ඔයා මතක තියාගන්න ඕනේ තමයි ඔයා VidIQ කියන AI tool එක setup කරගත්ත පමණින් ඔයාට YouTube එකේ සාර්ථක වෙන්න බෑ. මම ඔයාට කලින් videos හැම එකම මම කියලා තියෙනවා content එකේ quality එකයි thumbnail එකේ quality එකයි තමයි ඔයාට views එනවද නැද්ද කියන එක තීරණය කරන්නේ. අන්න ඒ දේවල් ටික ඔයා හරියට හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් මං කියුවේ ඔයාගේ YouTube channel එකේ background එක setup කරගන්න ඕනේ කියලා. background එක හරියට setup කරගත්තට පස්සේ තමයි ඔයාට VidIQ එකෙන් support එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට මොන විදිහේ content කරත් ඔයාට VidIQ එකේ support එක නම් හම්බ වෙන්නේ නැහැ. VidIQ එකෙන් විශේෂයෙන්ම කරන්නේ ඔයාට YouTube එක algorithm එක තේරුම් ගන්න උදව් කරන එක විතරයි. එහෙම නැතුව ඔයාට views සහ subscribers ලත් අරන් දෙන එක නෙමෙයි. ඉතින් ඔයා content එකේ quality එක හරියට maintain කරනවා නම් ඔයාට VidIQ use කරලා ලේසියෙන් algorithm එක කියවගෙන ඔයාට පුළුවන් හොඳ views ප්‍රමාණයක් සහ subscribers ලා ප්‍රමාණයක් ගන්න. ඉතින් මම ආයෙ මෙතනින් මම මෙන්න මේ comment එකට එනවා. මෙන්න මේ comment section එක අහලා තිබ්බා. මේක අහලා තිබා කෝ VidIQ ගැන ගෙනාවේ නෑනේ. ඇයි එහෙනම් ඔයාට මාසයක් ගිහිනොත් views 1000ක්වත් නැත්තේ? ඕක ඔච්චර හොඳ නම්. ඉතින් මම මේ VidIQ එක ගැන පැහැදිලිවම videos 3ක මේ series එකේ videos 3ක විතර කතා කරලා තියෙනවා. ඒක මේ අහලා තියෙනවා මට views නැත්තේ ඇයි කියන එක. ඉතින් මං හිතුවේ මේ අහලා තියෙන මට views නැත්තේ ඇයි කියන එක. ඒ වගේ අදහසක් තමයි මට එන්නේ. VidIQ එක දාගත්තට මට views නැත්තේ ඇයි කියන ඉතින් මට ඇත්තටම views අවශ්‍ය නැහැ. content creator කෙනෙක් නෙමෙයි. මම මගේ experience එක share කරන එක තමයි මෙතන කරන්නේ. මම වෘත්තීය software engineer කෙනෙක්. ඒතර මම මගේ company එකක් run කරන ගමන් තමයි මේ ඔක්කොම ගන්න. මගේ එක තව ළමයි දෙන්නෙක් වැඩ කරනවා. ඒ වැඩත් එක්ක මට videos කරන්න එහෙම ලොකු වෙලාවක් නැහැ. ඉතින් free time එකට තමයි මම මේවා කරන්නේ. ඉතින් continuously මම videos upload කරන්නේ නැහැ මේ channel එකට. නමුත් මගේ තව channel 3ක් තියෙනවා. එකක් තමයි මම ලංකාව target කරලා කරන මගේ අනිත් channel එක. ඒක බලලා තමයි ඔයාලා හැමෝම මෙතෙන්ට ආවේ. ඉතින් ඒකේ long tutorials බලන්න අකමැති කට්ටියට තමයි මම මේකේ long tutorials කරලා මම දන්න දේවල් share කරන්නේ. ඒතකොට ඒ channel එක බලලා ආපු කට්ටිය තමයි මගේ ඉන්න subscribers ලා 650ක් විතර මේ වෙද්දි ඉන්නවා. 650න් 600ක් මේක බලලා ආපු කට්ටිය. ඉතින් ඒ කට්ටිය තමයි මේකේ videos ගොඩක් බලන්නේ. ඉතින් ඒ channel එකේ මේ වෙද්දි 14000ක් විතර ඉන්නවා. තව channel එකක් තියෙනවා. පිටරට audience එක target කරලා කරන එකක්. ඒකෙන් මේ වෙද්දි 45000 46000කට කිට්ටු ප්‍රමාණයක් subscribers ඉන්නවා. මම ඒව කලින් ඒව හැම දෙයක්ම මම මගේ අනිත් channel එකේ මම ඔයාලත් එක්ක share කරලා තියෙනවා. ඒ වගේම තව channel එකක් තියෙනවා. ඒකේ 25000ක් විතර ඉන්නවා. ඉතින් ඒ වගේ ඉතින් මම YouTube එකේ පොඩි දේවල් ටිකක් කරලා තියෙනවා. ඉතින් ඒ අත්දැකීම් තමයි මම මේ හැම දෙයක්ම ඔයාලත් එක්ක share කරන්නේ. ඉතින් මේ channel එක ගත්තොත් එහෙම මේ channel එකට මම views ඇති වෙන්න නැති වෙන්න හේතුව මම කියන්නම්. පළවෙනි එක තමයි මේ thumbnail එක. right මේ thumbnail එක මෙලෝ රහක් නැහැ. මේක දැක්කම click කරන්න හිතෙනවද කාටවත්? එහෙම click කරන්න හිතෙන්නේ නැහැ. right මේක එහෙම quality level එකකට නැහැ. මගේ අනිත් channel එක සාපේක්ෂව බැලුවොත් එහම ඔයාලා බැලුවොත් එහම ඔයාලට තේරුම් ගන්න පුළුවන්. ඉතින් quality නැතිව thumbnail හදන්න හේතුව තමයි මට මේකට මේ content එක share කරන්න හැමෝටම share කරන්න අවශ්‍ය නැහැ. මොකද මේ විදි YouTube එක ගැන ඕන තරම් content ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට මගේ අනිත් channel එකෙන් මගෙන් ආපු කට්ටියට උදව්වක් විදිහට තමයි මම මේ channel එක හදලා long tutorials විදිහට YouTube එක ගැන YouTube channel එක ගැන මගේ experience එක මම මෙතන share කරලා තියෙනවා. එහෙම නැත්නම් views ගන්න නෙමෙයි. ඒතර මම මේ channel එකෙන් බලාපොරොත්තු වෙන කවදාරි දවසක මට නිදහස් වුණාම free time එකක් හම්බුනහම web development සහ ඒ web application developer කෙනෙක් විදිහට software engineering ගැන ඔයාලත් එක්ක share කරන්න. ඒතර මට අවුරුදු 4ක 5ක experience එකක් තියෙනවා. experience එක මේ channel එකෙන් දවසක share කරන්න බලාපොරොත්තු වෙන තමයි ඇත්තට මේ channel එක හදා ඒත් එක්ක මගේ තියෙන experience මම මේ channel එකේ share කරනවා. ඇත්තටම මගේ වෙලාවක් නැති ප්‍රශ්න නිසා තමයි මම මේ channel එක continue කරන්නේ නැත්තේ. නමුත් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් මම මෙතෙක් කල් කරපු දේවල් වල මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් අහන්න. මම දන්න විදිහට මගේ level එකෙන් මම ඔයාලට උදව් කරන්න මට ඒ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට idea එකක් ගන්න ඇති කියලා මගේ channel එකට නැත්තම් views නැත්තේ ඇයි කියන එක. මෙන්න මේ channel එකට නැත්තම් views නැත්තේ ඇයි කියන එක ඔයාලට idea එකක් ගන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මෙන්න මේ විදිහට achievement වලට අවිල්ලා බැලුවොත් එහම ඔයාලට පේනවා මම continuously videos upload කරලත් නැහැ. මේ වගේ milestone වලට එච්චර මං ළඟා වෙලත් නැහැ. ඉතින් මේවා කියවන විදිහ මං ඔයාලට කියලා තියෙනවා VidIQ එකත් එක්ක. ඉතින් ඊළඟ එක තමයි ඊට පස්සේ මේක දෙනවා ඔයාට එන මගුලක් නෙමෙයි ඔයා කියන ඉතින් ඔයා
ඔය යූස් කරනවා නම් ඕක හරි මෙතඩ් එකක් නම් views එන්නේ ඕනෙනේ ඔයා කියන විදිහට ඒක කිව්වේ කියලා right. ඉතින් මම හිතනවා මට උත්තරේ හම්බෙන්නේ නැති කියලා. ඉතින් VidIQ එක ගැන ඉතින් සැක කරන්න දෙයක් නැහැ. ඇත්තටම VidIQ කියන්නේ මේ ලෝකයෙන් පිළිගත්ත දෙයක්. අපි විතරක් නෙමෙයි ලෝකෙ ඉන්න මිලියන ගණන් සබ්ස්ක්‍රයිබර්ස් ලා ඉන්න YouTubers ලා පවා ලංකාවේ ඉන්න කට්ටිය පවා ඕක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මේ VidIQ එකෙන් කරන්නේ ඇනලයිස් කරගන්න උදව් කරන එක මිසක් views අරන් දෙන එක නෙමෙයි. right මම හිතනවා ඔයාලට ඒක තේරෙන්න ඇති කියලා. ඒත් එක්කම ඔයාලට කියන්න ඕනේ ඉතින් මේකත් VidIQ එකකින් ගැන අනිවාර්යයෙන් මම හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා දැන්. අන්න ඒ වගේ තියෙනවා ප්‍රශ්න අහන්න අනිවාර්යයෙන් මට එතකොට මේ වගේ වීඩියෝස් කරලා ඔයාලට උත්තර දෙන්න පුළුවන්. මට අත්‍තරම මේ channel එකේ ඉන්න පොඩි පිටසක් වුණත් මම දන්න දේ share කරන්නේ. ඉතින් මම කියන දේ ඔයාලට තේරෙනවා නම් ඒක තමයි මම අත්‍තරම බලාපොරොත්තු වෙන්නේ. ඒ තේරෙන නිසා තමයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ කියලා මම හිතනවා. ඉතින් අන්න ඒ වගේ ඉතින් ඔයා try කරලා බලන්න ඉතින් මේක ඉතින් මේ තමයි මම follow කරපු strategy එක. මම YouTube හදේ මම දැන් channel 4ක් කරලා තියෙනවා. ඉතින් මගේ channel මේ මගේ 4 වෙනි එක. මේ මගේ 4 වෙනි YouTube channel එක. ඉතින් මේක විතර මේක ඇත්තටම views බලාගෙන කරන එක නෙමෙයි. අර ලොකු production level එක පාවිච්චි කරන්න නැත්තේත් ඒකයි. ඉතින් මගේ අනිත් channel තුනම මේ විදිහට subscribers ලා 10000කට වඩා ඉන්නවා. එක අනිත් දෙකක 20000කට වඩා ඉන්නවා. එක 10000කට වඩා ඉන්නවා. ඉතින් මේ යන්න ඒ experience එක තමයි මම මේ වීඩියෝ එකෙන් share කරන්නේ. මම හැම channel එකම මේ strategy එකට තමයි පටන් ගත්තේ. ඉතින් මට ඒ තුනේම සාර්ථක වෙන්න පුළුවන්. ඉතින් මේකත් ඕන නම් මම මේකට content කරන්න තාම පටන් ගත්තේ නැහැ. ඉතින් මේ පොඩි දේවල් ටිකක් කරලා තියෙන්නේ. මම video development වගේ කරන්න පටන් ගත්තා. අපි බලමු මේකත් අනිවාර්යයෙන් මේ පරණ මේ සමහරලාට මෙන්න මේ views මේ videos වලට පවා views එන්න ඉඩ තියෙනවා. ඉතින් අන්න ඒ වගේ ඔයාලට කියන්නේ ඉස්සෙල්ලා ඔයාගේ YouTube එකේ background එක හදාගන්න. දැන් මගේ YouTube එක ගත්තොත් එහෙම දැනට videos අපි බලමු. videos 8යි තියෙන්නේ right. මේ 8 මදි. ඇත්තටම මේ 8 videos 8 මදි. bubble ගැන මම කරලත් නැහැ. bubble ගැන තාම මේ පොඩි interaction එකක් විතරයි කරලා තියෙන්නේ. ඉතින් මේ bubble ගැන එහෙම පටන් ගත්තම අනිවාර්යයෙන් මට මේ channel එකට views ගන්න පුළුවන්. මම ඒක දන්නවා right. ඒක thumbnail එක අහලා ඒ විදිහට ඇත්තට මේ බලන්න මේ bubble thumbnail එක දැක්කට මෙන්න මේ bubble එකට ගියොත් එහෙම right මේක ඇවිල්ලා තියෙනවා views මම පෙන්නන්න. මෙන්න මේ විදිහට bubble video එකට ගිහිල්ලා බැලුවොත් එහම ඔයාලට පේනවා මේක අපි බලමු කීයක් බලලා තියනවද කියලා. යන්නේ මේ බලන්න මේ thumbnail එක දැක්කම උනා ක්ලික් කරන්න හිතෙන්නේ මේක welcome to bubble introduction මොනවත් නැහනේ. නමුත් අර වීඩියෝ එක බලලා ආපු කට්ටිය තමයි ඒකෙන් පැහැදිලා ආපු කට්ටිය තමයි මේක ඉන්නේ. ඉතින් අන්න ඒකයි views නැති වෙන්නේ. මෙතන ගවොත් එහම අපිට හිතුවොත් එහම කෝඩ් නැතුව ඇප් එකක් හදලා මිලියනයක් ඔය කියලා වගේ thumbnail එකක් දැම්මොත් එහම මේකට බලන් views එනවා. ඉතින් මම එහෙම කරේ නැහැ. හේතුව තමයි මගේ ඒක ඇත්තටම බොරු කියලා එහෙම වැඩකුත් නැහැ. අර ඒක ඉගෙන ගන්න ඇත්තටම කැමති කට්ටිය ටාගට් කරලා තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් views වා subscribers ලා බලාගෙනවත් නෙමෙයි. ඉතින් ඉස්සරහ බලමු අපි මේ channel එක up වෙන විදිහට මේකේ grow එක වෙන හැටි, මේකේ subscribers ලෙන හැටි, monetization apply කරන හැටි, ඒ හැමදේම මම ඔයාලට ඉස්සරහට මෙන්න මේ channel එක grow වෙන විදිහත් එක්ක මම ඔයාලට අරන් එනවා. ඉතින් ඒත් එක්කම මට නිදහස් වෙලා හම්බුනාම මේ channel එකේ තව වෙබ් ඩෙවලොප්මන්ට් සම්බන්ධ දේවලුත් මම ඔයාලට අරන් එනවා. ඉතින් ඒකට වෙලාවක් තමයි නැත්තේ. ඉතින් අපි බලමු ඉස්සරහට තව වැඩ ටිකක් කරන්න. ඉතින් ඒකත් කියන ගමන් මතක් කරන ගමන් අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.